අපේ ගෙදර හිතන් ඉන්නේ මම ග්‍රීස් එකෙක් කියලා. එයාලා මාව කාමරේට දාලා හිර කරා. ඒ වුණාට එයාලා වැරදි වැටහීමක ඉන්නේ, මං එහෙම කිසි දෙයක් හිතලා කරේ නෑ. ඉතින් මේ මොන මගුලක් වෙලාද කියලා බලන්න අපි පැය භාගයක් අතීතයට යමු. මට ලස්සන ළමා කාලයක් තිබුණා. හැබැයි හරිම වේගෙන් ඒක ගෙවිලා ඉවර වුණා. මට දැන් වයස 27ක්. පේරාදෙණියෙන් අවුට් වෙලා මම දැන් IT company එකක ජොබ් එක කරනවා. අද කොතනක හිටියත් මම තාමත් මගේ ළමා කාලෙට හරිම ආදරේ. ඉස්සර යාළුවෝ එක්ක එකතු වෙලා පහළ ඇලේ පැන්නා. හවසට සරුංගල් යවුවා. ගමේම කොල්ලෝ කෙල්ලෝ වට කරගෙන කෝම්පිට්ටු හැදුවා. හරිම ලස්සන කාලයක් ඒක. ඒ දැන් එය මට මුකුත් කරන්න බෑ. යාළුවෝ ගොඩක් අය රට ගියා. සමහරු මැරි කරලා. මම තාමත් මගේ අතීතේ ජීවත් වෙනවා. පුංචි දවස්වල අවුරුදු කාලෙට මම ගෙදරට එන නෑදෑයන්ට පොඩි ප්‍රෑන්ක් එකක් කරන්න පුරුදු වෙලා හිටියා. එයාලට හොරාට කලිසම් දෙකක් එක උඩ එක ඇඳලා ඔන්න නැන්දට පේන්න මම කලිසම ගලවනවා කියලා උඩ එක විතරක් පහත් කරලා එයාලා රවට්ටලා මම හයියෙන් හිනා වුණා. හැබැයි අදත් මට ඒක ඕන නම් කරන්න පුළුවන්. පුංචි නැන්දලා රටේ ඉඳන් ඇවිල්ලා ඉන්නේ. නියම ආතල් එකක් ගන්න ඕන අද නම්. ආ සුදු අක්කා කො මාමලා? අන්න ඔයාලගේ තාත්තත් එක්ක කුස්සියේ බර කයියා. මේ ඔයාට මං පොඩි බඩුවක් පෙන්නන්නද? මොකද්ද? මම ඔයාට කලිසම ගලවලා පෙන්නන්නද? කලිසම ගලවන්න? ඉන්නකෝ. ආ? නෑ නෑ ඔහොම ඉන්න එකපාර එකපාර. ඔන්න ගලවනවා. එපා එපා. ඔන්න ගලවනවා. එපා. ඔන්න ගලවනවා. එපා එපා එපා. ඔන්න ගලවනවා. ඇස් ඇරෙන මනුස්සයෝ පොඩි ප්‍රැන්ක් එකක් කරේ. මොකද ළමයෝ මේ කෑ ගහන්නේ? පුංචි බේබි ටැංකියේ වතුර එන්නේ නෑ. කවුද මේ බෙරිහන් දෙන්නේ? Sacaboo.